Morning, miss. Good morning. Mister කෙරටින් එකක් කරගන්න ඕනේ. ඔව්, කෙරටින්. කෙරටින් එකත් එක්ක අපි හෙයාර් කට් එකක් කරලා යන්නේ. හරි. එතකොට මිස් මීට කලින් මොනවා හරි කෙමිකල් ට්‍රීට්මන්ට් කරලා තියෙනවද කොහොමද? නෑ, මුකුත් කරලා නෑ. හරි. හෙයාර් කට් එක වෙන්න ඕනේ කොහොමද ඔයාලට? මට ඉස්සරහෙන් සාමාන්‍යයෙන් කඩලා යනකොට පොඩ්ඩක් බෑන්ග්ස් වගේ තියෙන ෆෙදර් හරි පොඩ්ඩක් තියෙන්න ඕනේ. ආයේ යට ටික චුට්ටක් ෂේප් එකට කැපුවත් කමක් නෑ, නැත්නම් ඩැමේජ් ටික ඩැමේජ් ටික අයින් කරා නම් හරි. නැත්තම් ඔයා කෙරටින් එක කරලා වැඩක් නෑ. සාමාන්‍යයෙන් මේ වගේ. හා ඔව්. ඒ ගන්න ඕනේ. එතකොට වොලියුම් එක ටිකක් පේනවා. ඒ නිසා ටික අපි ටිකක් කට් කරලා ඉස්සරහින් ඔයාට බෑන්ග්ස් එකක් වගේ ඔව්. ගොඩාක් කොට නොකර. ඔව්, නොකර. ඔයාගේ කොණ්ඩෙත් දිගයි. ඒ නිසා ඒකට ගැලපෙන්නේ නෑ. එහෙනම් හෙයාර් කට් එක කරලා කෙරටින් එක කරලා රිසල්ට් එක කොහොමද කියලා බලමු. හරි. Hi miss Vanthi. Hi. කොහොමද ඔයාගේ හෙයාර් එක? දැන් ඇත්තටම ගොඩක් හොඳයි. මේ හරිම ලස්සනයි, මං හිතුවට වැඩිය ඇත්තටම හොඳ කරලා තියෙනවා. දවස් 3කට කලින් ඔයා ආවා කෙරටින් ට්‍රීට්මන්ට් එක කරගන්න අපේ. ඊට පස්සේ අද 3D wash තිබ්බේ වොෂ් කරා. 3D wash. Wash කරාට පස්සේ තමයි මේ ඔයාගේ හෙයාර් එක. මේක නම් ඉතින් කාලයක් තියෙන හෙයාර් එක නේ. ඉතින් අපි කිව්ව විදිහට ආෆ්ටර් කෙරටින් කරන්න. හරි. ලස්සනට හෙයාර් එක තියාගන්න පුළුවන්. අද ගොඩක් අර ස්මූත් එකට එහෙම දැනෙනවා. එහෙනම් ඒක වොෂ් එකෙන් පස්සේ කොහොමත් නම් ස්මූත් වෙනවා. මං ලස්සනයි. Thank you. Thank you අපි විශ්වාස කරලා ආව ආවට. Thank you very much. Thank you.